මොකද්ද රුපියල් 600ට විකුණනවා. තවත් ලංකාවේ ව්‍යවසායකයන් ඉන්නවා ඔයගොල්ලන්ට හිතන්න බැරි ගණන් වලට විකුණන කට්ටිය. මම අර අරලිය සාල් ගැන දාපු වීඩියෝ එක මේක Instagram එකේ 6,54,000ක් බලලා තිබ්බා. Facebook එකේ මිලියන 3ක් විතර බලලා තිබ්බා. ඒකත් එක්කම YouTube Instagram එකේ 5,86,000ක් බලලා තිබ්බා. ඒකත් එක්ක YouTube එකේ 5,47,000ක් බලලා තිබ්බා. Collectively about 5 million views විතර බලලා තිබ්බා. මම මේක දැම්මේ ඒගොල්ලෝගේ ඇවිල්ලා ව්‍යවසායක හැකියාව කරලා මේක මොකද්ද රුපියල් 600ට විකුණනවා. තවත් ලංකාවේ ව්‍යවසායකයන් ඉන්නවා ඔයගොල්ලන්ට හිතන්න බැරි ගණන් වලට විකුණන කට්ටිය. බලන්න මේක අම්මා rice carry cross body bag 25,500. Rice carry cross 25,500. කෙලින්ම අරලිය නෙමෙයි නිපුර නෙමෙයි ඕන එක්කෙනෙක්ගේ ආල් බෑග් එකක් අරගෙන කෙලින්ම බ්‍රෑන්ඩ් කරලා ඔයාගේ බ්‍රෑන්ඩ් එකක් හදන්න පුළුවන්. මේව තමයි Gucci, Balenciaga, Versace ඔක්කොම ටික කරන්නේ මොනවද? ඔයාගේ බ්‍රෑන්ඩ් එක ක්‍රියේට් කරන එක. මේගොල්ලෝ ලංකා PR shop කියලා එකක්. ඒක ඔයගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එකක් තමයි මේක ඇතුළේ තියෙන්නේ..